ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට වෙනස්ම විදිහේ වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. කොම්පොස්ට් පොහොර වලින් පොට්ස් වලට කොහොමද පස් පුරවලා හදාගන්නේ කියලා අපිට ඕනම දෙයක් හිටව ගන්න. ඉතින් විශේෂ වීඩියෝ එකක් එකතු වෙන වීඩියෝ එකක් සමගින් ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරලා නැතිනම් subscribe කරන්න ළඟින්ම තියෙන bell icon එකත් click කරලා notification all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා දැක්කා එළවලු ඒ වගේම මල් වර්ග ඕන එකක් අපිට හිටව ගන්න පුළුවන්. මේකේ විශේෂත්වය පොට්ස් 6ක් එකටම එකතු කරලා තමයි මේ බෑග්ස් වල තියෙන්නේ. මේව නම් මම කඩෙන් සල්ලි වලට ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම නැතත් මේ වගේ පෝර උර ඒ වගේ මොනවා හරි එකතු කරලා මේ වගේ හොඳ පෝර පස් එකක් හදාගෙන ගෙදරදීම හදාගෙන ගෙදර වගා කරන්න. ඉතින් විශේෂ වීඩියෝ එකක් ඒකයි මම මේක ඔයාලට අරගෙන ආවේ. මම ගෙදර හදන ගමන් පොඩ්ඩක් වීඩියෝ එකක් කරා. ඔයගොල්ලන්ටත් මේක මනසට යන්න ඔයාලටත් පුළුවන් මේ වගේ මොන ක්‍රමයකට හරි බෑග් වලට පුරවලා එහෙම නැතිනම් පෝර උර ගෝනි නැත්නම් ප්ලාස්ටික් බෑග් ඒ වගේ මොනකට හරි හදාගෙන පස් පුරවලා ගොවිතැන් කරන්න මොනවා හරි දෙයක් ගෙදර හිටව ගන්න අවශ්‍ය වෙන දේවල් ගෙදරට එදිනෙදා අවශ්‍ය වෙන දේවල් එළවලු වර්ග කොළ වර්ග. ඉතින් මම නම් නිතරම ඒවා කරන ඔයගොල්ලෝ දන්නවා මගේ කලින් වීඩියෝ වල මේක දිග පොට්ස් 6ක් තියෙන ලොකු බෑග් එකක්. මේකට කිලෝ 90ක් අවශ්‍ය වෙනවා. මේ තියෙන කඩෙන් ගෙනාපු කොම්පොස්ට් පොහොර තමයි. ඉතින් මේවා ඔක්කොම රෙඩි කරපුවා තමයි තියෙන්නේ. කිසි දෙයක් දාන්න අවශ්‍ය නැහැ. පස් ඔක්කොම මික්ස් කරපුවාමයි. ඉතින් මේක නම් මේ රටවල් වල ටිකක් ගණන් මේ ටිකට ගිහින් තියෙනවා ලක්ෂ 1යි කාලක් විතර. කියන්නේ 1,25,000ක් විතර ගිහින් තියෙනවා මේ ටිකට විතරක්. ඊටත් වැඩි වුණොත් අඩු නැහැ. එක මේ කොටසකට කිලෝ 15ක් අවශ්‍ය වෙනවා. ඉතින් ලොකු ටිකක් බෑග් තමයි. හැබැයි විශේෂත්වය කියන්නේ මේකේ අවුරුදු 10ක් විතර මේකේ ප්‍රයෝජන ගන්න පුළුවන්. මේ පස් වලින් ඉතින් හාරලා අපහු අලුත් කරලා ටිකක් කලවම් කරලා තව මොනවා හරි පෝර පස් ටිකක් එකතු කරලා මේ විදිහට අවුරුදු 10ක් විතර මේ බෑග් වලින් ඊටත් වඩා සමහර විට වෙන්න පුළුවන් ප්‍රයෝජනයට ගන්න පුළුවන්. මේ බෑග් වල නම් තියෙන්නේ හොඳ ඝනකම් රෙද්දකින් තමයි මහලා තියෙන්නේ. ඉතින් ඩෙනින් වගේ ලොකු හොඳ රෙද්දක් කොටන් මිශ්‍ර රෙද්දකින් ඔයාලට පේනවා මෙන්න මේ විදියට බෑග් ටික දිග ඇරලා ඊට පස්සේ මම ඒකට පෝර පස් ටික ඔක්කොම මේ වගේ බෑග් වලින් එකතු කරගන්නවා. ඉතින් ටිකක් බර වැඩක් තමයි. මම දවස් 2කට 3කට තමයි මේක කොටසින් කොටස කරේ. ඔයගොල්ලන්ට වීඩියෝ එකක් විදියට අරන් එන්න ඕන නිසා මේ එක බෑග් එකක කිලෝ 3ක් තියෙනවා. ඉතින් මේ කිලෝ 3 බෑග් එක ඩිනාර් 3යි සත ගාණක් වෙනවා. ඒ කියන්නේ රුපියල් 4000කට කිට්ටු ගාණක් තමයි එක බෑග් එකක්. ඉතින් බෑග් 30කට වඩා මම මේකට එකතු කරගත්තා. 10 ගෙනල්ලා මදි වෙන්න ආපහු ගෙනල්ලා තමයි මේ බෑග් වලට මේ පොට්ස් වලට පුරවලා තියෙන්නේ. ඉතින් මේ විදියට පුරවලා ඊට පස්සේ සමාන ගානට ලෙවල් කරලා ඒකට වතුර එකතු කරලා ඊට පස්සේ ඔයාලට කැමති දෙයක් මේ වගේ හිටව ගන්න පුළුවන්. සාමාන්‍ය ভেජිටබල් වර්ග, කොළ වර්ග අපිට කන්න අවශ්‍ය වෙන ගොටු කොළ, තම්පලා, මුකුණු වෙන්න, කංකුම් ඒ වගේ එහෙම නැතිනම් එළවලු වර්ග, එහෙම නැතිනම් මල් වර්ග ඕන එකක් හදා ගන්න පුළුවන්. වතුර ඉතා සුළු ප්‍රමාණයක් තමයි මේකට අල්ලන්නේ. හොඳින් හිරු එළිය තැනක මේක ගිහින් තියාගන්නත් පුළුවන් පුරවන්න කලින්. හැබැයි පුරවලට පස්සේ මේක ගන්න බෑ ගොඩක් දිග නිසා එක ගන්නවා නම් ගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් දිගම එකක් තමයි. සෑහෙන දිගයි. මේ බෑග් එක ගැන විස්තර කිව්වට ඔයගොල්ලන්ට වැඩක් නැහැ. ඔයගොල්ලන්ට හොඳයි නිකම්ම වියදමක් නැතුවම අපිට ලංකාවේ හොයාගන්න පුළුවන් තියෙන දෙයකින් උපරිමය ෆ්‍රී අරගෙන ඒ කියන්නේ ගෝනි එහෙම නැතිනම් ප්ලාස්ටික් බෑග්ස් ප්ලාස්ටික් බාල්දි ඒ වගේ දේවල් වලටත් ඔයාලට පුළුවන් පුරවලා මේ වගේ හදාගෙන ගොවිතැන් කරගන්න මොනවා හරි අවශ්‍ය දේවල් හිටව ගන්න. ඉතින් මේක ඉතින් පිට රටක නිසා මේගොල්ලන්ට ගාණක් නැහැ. මොකද මෙහි වැලි පොළව නෙමෙයි හැමතැනම මිදුලේ තියෙන ටයිල් අල්ලපු පොළවවල් බිම. ඉතින් ඒක නිසා තමයි මේ වගේ දේවල් මෙහෙට වටින්නේ. නමුත් අපේ රටේ වැලි පොළව තියෙන නිසා ඕන තරම් වැලි පදම් කරලා ගන්න පුළුවන්. කොම්පොස්ට් හදා ගන්න පුළුවන්. ඉතින් ඒකයි කියන්නේ අපේ රටේ ඕන තරම් සම්පත් තියෙනවා. ඒත් අපේ රට දුප්පත් වෙලා තියෙනවා. එක අපැත්තකින් නොදැනුවත්කම සහ ඌමනාවක් නැතිකම නිසා තමයි ගොඩක්ම වෙලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේක ඔයාලට ආදර්ශයක් වෙයි කියලා.
මේ විදියට පස් සකස ගන්නකොට ගානට ලෙවල් කරලා ගන්න ඕන කොටසින් කොටස තද කරලා සාමාන්‍ය මට්ටමට අපි හැමතැනම යන සාමාන්‍ය මට්ටමට විසිරෝලා හදා ගන්න ලස්සනට ලෙවල් එකට මේක මේ බෑග් ටික ලස්සනට එක මට්ටමට දාපුවාම එකින් එක බේරිලා ලස්සනට පේනවා වෙන් වෙන් වශයෙන් ඒ කියන්නේ කාමර වෙන වෙනම මේක ලස්සනට පේනවා හදලා ඉවර වුණාම ඉතින් මේක ඕනම දෙයක් හිටව ගන්න පුළුවන් ඕනම ඇට වර්ග අපිට හරිම පහසුවෙන් උදා හදා ගන්න පුළුවන් අඩු වියදමකින් කියන්නේ අඩු වියදම කියන්නේ අඩු වතුර ප්‍රමාණයකින් ඔන්න ඉතින් හදාගෙන ඉවර ඔයගොල්ලන්ට පේනවා දැන් තියෙන්නේ මේක වතුර ටිකක් මේකට තියලා ඊට පස්සේ ඇට ටිකක් හිටව ගන්න අපිට අවශ්‍ය දේවල් මල්ද ভেජිටබල්ද මොනවද මේ කට මට්ටමට මේක පුරවගෙන තියෙන්නේ මේ මම කලින් තවන් කරපු බැසිල් තමයි හිටවන්න යන්නේ බැසිල් කොළ පැල කලින් තවන් කරලා තිබුණා ටික ගලවලා පිළිවෙලට හිටවගෙන වතුර දාපුවාම මේක ඉක්මනටම පැලවෙනවා ඔයාලට වීඩියෝ එක අවසානයේ බලන්න පුළුවන් මාස එකමාරකට පස්සේ කොහොමද මේක වැවිලා තියෙන්නේ කියලා ඕනම දෙයක් හිටව ගන්න පුළුවන් ඉතින් වට්ටක්කා හිටවලා පැලවෙලා ඊට පස්සේ මලුත් ඇදලා තියෙනවා මාස එකමාරෙන් මේ වගේ වතුර ඉහළ වගේ එකක් තමයි ගන්න ඕන එකපාරට වතුර දානකොට මේ නැත්තම් මේවා වෙනස් වෙන්න පුළුවන් මේ පැල ගැලවෙන්න පුළුවන් ඒක නිසා මේ වගේ පරිස්සමට වතුර ටික දා ගන්න පුළුවන් වතුර මලකින් ජග් එකකින් බීට්‍රූට් ඇට තමයි මම හිටවලා තියෙන්නේ බැසිල් වර්ග ගොඩක් තියෙනවා රතු පාට එක ලෙමන් බැසිල් ඇමරිකන් බැසිල් ඒ වගේ ගොඩක් වර්ග තියෙනවා හිටවලා වෙන වෙනම ඒ වගේම මලුත් හිටව ගන්න පුළුවන් පාටින් පාට එක කාමරෙන් කාමරයට ලස්සනට මල් දාලා මල් උනත් හදා ගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල නම් මල් වලට වඩා අපිට අවශ්‍ය වෙන්නේ කණ්ඩ බොණ්ඩ අවශ්‍ය වෙන දේවල් තමයි ලංකාවේ. ඒ ටික තමයි අපිට අවශ්‍යම හැම ගෙදරකම හිටව ගන්න ඕගොල්ලෝ පෝච්චි එක පවා. මේ තියෙන්නේ සති එකමාරකට දෙකකට විතර පස්සේ චුට්ටක් ලොකු වෙලා මේ තියෙන්නේ රෙඩ් බේසිල් එක තමයි. වීඩියෝ එක ටිකක් දිග වුණා ඒත් ඉතින් ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි මේ ඇමරිකන් බේසිල්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාම මගේ වීඩියෝ වලට එකතු වෙන ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ඔයාලට ගොඩක්ම ස්තුතියි. මේකෙන් යම්කිසි ප්‍රයෝජනයක් අරගන්න ඕගොල්ලොත් මොනවා හරි දෙයක් ගෙදර වවලා තමන්ගේ ආර්ථිකය ටිකක් හරි ඉහළට නග ගන්න රටේ තියෙන දුර්වලකම් අඩු කරගෙන අපේ රට පොඩ්ඩක් හරි ස්වයංපෝෂිත කරගන්න පුළුවන් තමන්ගේ ගෙවල් වල තමන් මොනවා හරි දෙයක් හිටව ගන්නවා නම් ඒක ලොකු අත්වැසිල්ලක් වෙනවා. ඉතින් මම හිතනවා මේක ඔයාලට එහෙම දෙයක් මතකෙට එයි කියලා. මගෙත් ඉතින් විනෝදාංශයක් විදිහට තමයි මම මේක කරන්නේ. මේ තියෙන්නේ බීට්රූට් තමයි. මේ වගේ කොළ හදලා සලාද හදලත් මම වීඩියෝ එකක් දාලා තියෙනවා. බලන්න නැත්නම් ගිහලා වීඩියෝ එකක් බලන්න channel එකේ දාලා තියෙනවා සතියකට කලින්. ඉතින් ගිහින් එන්නම් තවත් රසබර වීඩියෝ එකකින් ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. Thank you for watching my video. God bless all my friends. Don't forget subscribe and like, share, click the bell button. See you next video. Bye bye.